අපි අද ආවේ පොඩි ඩිසාස්ටර් ට්‍රැවල් එකක්. දැන් ෆ්ලොරිඩා වලට මේ වෙනකොට හරිකේන් අයිඩලියා කියලා ලොකු සුලිසුලකක් ඇතුල් වෙලානේ. එතකොට ඒක මේ ෆ්ලොරිඩා වල බටහිර වෙරළෙන් ඇතුල් වෙලා තියෙන්නේ. අපි ඉන්න හරියට හැතැම්ම 100ක් විතර ඈතින්. ඉතින් අපි ආවේ දැන් ඇත්තටම නැගෙනහිර වෙරළේ තැනකට. ඒකට මේ හරියටත් ඒකේ බලපෑම දැනෙනවා. අපිට පෙන්වන්න ඕනි කලේ කොහොමද වටපිටාවේ තත්ත්වය, අහස, වැස්ස, මුහුද මොන වගේ තත්ත්වයකද තියෙන්නේ, සුලිසුලන් තත්ත්වය කියන එක. ඊළඟට මිනිස්සු මේ තත්ත්වය යටතේ මොනවද කරන්න කියලා අපි ගිහිල්ලා බලමු. සුලිසුලන්ගේ බටහිර පැත්තෙන් රටට ඇතුල් වෙන වෙලාවේ අපි ගියා නැගෙනහිර වෙරළට තත්ත්වය කොහොමද කියලා බලන්න. දැන් අපි බීච් එකට කිට්ටුව ඉන්නේ. අක්කත් කෝල් කළා ඒ වෙලාවේ ලංකාවේ ඉඳන් තත්ත්වය කොහොමද දැනගන්න. තව පැය භාගයකින් විතර වගේ කියලා තියෙන්නේ මෙහෙට ෆ්ලොරිඩා වලට එන්නේ. අපේ හරියටත් නෙවෙයි එන්නේ. මේ අපිට ලොකු ප්‍රශ්නයක් වෙන එකකුත් නැහැ. ඉතින් ගාස් කඩම් වැටෙන්න පුළුවන්, කරන්ට් නැති වෙන්න පුළුවන්. ඔන්න අපි බීච් කාර් පාක් එකට ආවා. උල්ලංග තදයි. වැස්සත් ටිකක් තියෙනවා. ලංකාවට නම් සුලිසුලඟක් එන්නේ කලාතුරකින්නේ. මට මතක විදිහට අන්තිමට ලොකුම සුලිසුලඟක් ලංකාව ඇතුළට ආවේ 1978 කියලා. ගොඩක්ම සුලිසුලං ලංකාවට ඇතුල් වෙන්නේ නැගෙනහිර වෙරළෙන්. ඔය 78 එකත් ඒ වගේ තමයි. නැගෙනහිර වෙරළෙන් ඇතුල් වෙලා මන්නාරම පැත්තෙන් පිට වෙලා ගියා. හැබැයි ඒකේ බලපෑම කොළඹට පවා දැනුණා. මට මතකයි තද වැහි, උලං, පවර් තිබුණේ නැහැ. ගස් කඩම් වැටිලා, අතු කඩම් වැටිලා, පාරවල් දිගේ සෑහෙන රොඩු බොඩු ඔන්න ඔය වගේ තත්ත්වයක් තිබුණේ. ෆ්ලොරිඩා වලටත් ගොඩක්ම සුලිසුලන් එන්නේ නැගෙනහිර පැත්තෙන්. හැම අවුරුද්දකම කීපයක් එනවා. මේ තමයි මේ සුලිසුලන් සීසන් එක. ඔක්තෝබර් නොවැම්බර් වෙනකන් ඒක තියෙනවා. දැන් මේ අවුරුද්දේ තව කීයක් එයිද දන්නේ නැහැ. දැන් මේ අයිඩලියා සුලිසුලන්ගේ මුල්ම බලපෑම අපිට දැනුනේ සුලිසුලන්ගේ රටට ඇතුල් වෙන්න දවස් 1:00කට විතර කලින්. එදා ටිකක් තදට හුළඟ, වැස්ස එහෙම තිබුණා. ඒ වුණත් ෆිෂින් යන සමහර අය, ඊළඟට නාන්න යන සමහර අය එදත් බීච් එකට ගියා. බොරදී ඒ මාළු බානවා කියනවා වගේ මේ සුලිසුලඟ එන අතරේ මොහොත හොඳටම සැර වෙලා තියෙන්නේ. එහෙම තියෙද්දිත් මාළු අල්ලන්න යන මිනිස්සුත් ඉන්නවා. ෆන් එකට මාළු අල්ලන්න යන මිනිස්සු. ඒ වුණාට මුහුද අනතුරුදායක බව කියවෙන අර රෙඩ් ෆ්ලෑග් එක දාලා තිබුණා. සරයි කියලා කොටි තියෙන්නේ. අර බලන්නකො ඈත සිටිජේ පැත්ත තනි කරම කළු වෙලා තියෙන විදිය. ෆ්ලොරිඩා දැන් වෙනකොට තියෙන්නේ සුලිසුලන් දෙකකට මැදි වෙලා ඇත්තටම. එකක් බටහිර වෙරළෙන් ඇතුල් වෙලා තියෙනවා. අනිත් එක නැගෙනහිර වෙරළේ ටිකක් ඈතින් ඈතට යනවා. එතකොට දැන් මේ නැගෙනහිර වෙරළට සුලිසුලන් දෙකේම බලපෑම තියෙනවා. අපි කැටගරි 3 හරිකේන් එකක් කියලා තියෙන්නේ. ඒ කියන්නේ පැයට හැතැම්ම 120ක විතර හුලං වේගයක් තියෙන හරිකේන් එකක්. දැන් වෙනකොට තුලන් ටිකක් තදයි. සාමාන්‍යයෙන් පැයට හැතැම්ම 50ක විතර වගේ හුලං වේගයක් තියෙනවා. නමුත් සැරෙන් සැරේට ඊට වැඩිය තදට හුලං හමනවා. තනකොළ වලට පවා ඒක දැනෙලා තියෙනවා. සාමාන්‍යයෙන් මේ පිය එක ළඟ උදේට සන්රයිස් බලන්න එන මිනිස්සු ටිකක් ඉන්නවා. අද මොන සන්රයිස්ද? ඉර පේන්නවත් නැහැ. පේනව නේද මේ වතුර වෙරළට සමාන්තරව ගහගෙන යනවා වගේ දෙයක්. සාමාන්‍යයෙන් එහෙම නැහැනේ. මුහුද ගහගෙන යනවා වගේ පේන්නේ නැහැනේ. අර වලාකුළු ගහගෙන යනවා පේනව නේද? ඔය සුලිසුලුන්ගේ වලාකුළු. දැන් ඒ හුළඟින්ම තමයි මේ මුහුදු වතුරත් ඇදගෙන යන්නේ. ඒ කියන්නේ මේ දැන් කරන්ට් එකක් වගේ මුහුදු වතුර ගලාගෙන යනවා. සුලිසුලුන්ගේ බලපෑම. මේ තරම් දුරකට දැනෙන තරම. අද මේ බීච් වෝල් එකකින් මෙහා පැත්තට පවා වතුර වීසිලා. බස්නේට දෙපාරක්ම වතුර වැදුනා. මට මේ මොමන්ට්ස් දෙකම කැප්චර් කරගන්න හම්බුනේ නැහැ වීඩියෝ එකේ. ඊළඟ එක උඩ ෆිෂින් යන මිනිස්සු නැහැ. ඇත්තටම පිය එක වහලා තියෙන්නේ. මුල්ම හරියට විතරයි යන්න පුළුවන්. සාමාන්‍ය දවසක මේකේ ගොඩක් සෙනග ඉන්නවා. අද නම් මොකද සරයි කියන එක හොඳටම තේරෙනවා. අර මීදුම වගේ සෝල්ට් ස්ප්‍රේ එකක් හරියට තියෙනවා.
සාමාන්‍ය දවසක තත්ත්වයක් එක්ක සංසන්දනය කරලා බැලුවම තමයි අද දවසේ සැර කියන එක හොඳට තේරෙන්නේ. අන්තිමට පෙන්නන්න. කන්නාඩි වලට පවා වතුර බින්දුව වැටලා අපිටවත් හරියට පේන්නේ නැහැ. හරිම ෂෝක්. ඔව් ඒක ඕකත් දැකීම. ඔයාලටත් බලා ගන්නත් එක්ක. දැන් නම් හැබැයි මේ හරියට ඔක්කොමලා යනවා මම හිතන්නේ මේ දැන් කුලක හොඳටම තදයි ඉස්සෙල්ලට වැඩිය. ඉතල දන්නේ නැහැ. ඒක ගොඩක් අඩුයි. ගිය අවුරුද්දෙත් මේ වගේ කාලේ ලොකු සුළුසුලුකක් ආවා. ඒක නම් ආවේ මේ පැත්තෙන් ඇත්තටම. ඒ පාර අපිට බීච් එකට එන්න හම්බුන්නේ නැහැ. බීච් එක වහලා තිබුණේ, බීච් එකට එන්න දුන්නේ නැහැ. මේ පැත්තේ පදිංචි වෙලා හිටපු මිනිස්සුන්ව පවා අයින් කරලා තිබුණේ. ඒ වෙලාවේ මීට හැතැම්ම 2-3කට එහායින් තියෙන ගඟ අයිනේ තියෙන ටවුන් එකට අපි ගියා බලන්න. අපි බලන්න වතුර වැඩි වෙලාද කියලා. අපි දැන් පාලමට උඩින් යන්න ටවුන් එකේ සෑහෙන වැඩි වෙලා. ඔව් සෑහෙන ඉස්සිලා වතුර. එහෙනම් ඔය කතා කරලා ඩ්‍රයිව් කරන්න එපා මම හිතුවා මම ඉක්ක. නෑ සුභාෂිනීට කතා කරත හැකිනේ. සුභාෂ් කතා කරනවා කල්පනාවෙන් ඩ්‍රයිව් කරලා. පාක් කරන්න ලේසියෙන් තැනක් හොයාගන්න බැරි මේ කාපාක් එක එදා පාළුවට ගිහින් තිබුණේ. ගඟේ පවා රැල්ල සැරවිලා තිබුණා. ගම් වතුර වළක්වන්න ගඟයිනේ බැඳලා තියෙන වෝල් එකට උඩින් වතුර දාලා තිබුණා. මේ වතුර තියෙන්නේ ඒ නිසා. එදා රෑ වෝල් එකට උඩින් වතුර ඇවිල්ලා ටවුන් එකට යට වුණා. හැබැයි මේ වතාවේ එහෙමම නරක නෑ. පේ මීටර්ස් අයින් කරලා ෆ්‍රී පාකින්. කාපාක් එක ඒත් පානේ. ගඟට සුලිසුළු හේතනම් දැන්නු බවක් තේින්නේ නෑ. දැන් වෙනද නම් සුලිසුළු ගා කියනකොට මෙහෙම නෙමෙයි සෑහෙන රැල්ල ලොකුවට එනවා මේ බලන්න. දැන් මේකේ එහෙම එකක් නෑ. ෆ්ලොරිඩා වල මිනිස්සුන්ට සුලිසුළුන් පුරුදුයි. මොකද හැම අවුරුද්දෙම කීපයක් එනවනේ. ඒ නිසා එයාලා හොඳින් ලෑස්ති වෙනවා. ඒක වැදගත්ම දේ. ඒ වුණත් ජීවිතේ විඳින එක අතාරින්නෙත් නැහැ. සුලිසුලඟ ඇවිල්ලා ගිහින් දවස් 2කට පස්සේ මුහුද සාමාන්‍ය තත්ත්වයට පත් වෙලා තිබුණා. තාමත් සැරයි. හැබැයි දවස් 5කට පස්සේ මුහුද සෑහෙනම සාමාන්‍ය වෙලා තිබුණා. අද සාමාන්‍ය විදියට කට්ටිය බීච් ඇවිල්ලා දැන් එදා තිබුණ එකත් එක්ක අද කම්පෙයාර් කරලා බලන්න පුළුවන් දෙයක්. අද බොහොම normal waves. ඊළඟට high tide එකට එනවා වගේ එකක් තේරෙනවා. නමුත් මම අතන බැලුවේ නෑ tide chart එක කොහොමද කියලා. නමුත් high tide එකට එනවා වගේ තේරෙන්නේ. හැබැයි බොහොම normal waves තියෙනවා. මේ පියර් එක ළඟ මුහුදේ සාමාන්‍ය විදිය. පියර් එකේ යට මට්ටම මුහුදු වතුරෙන් අඩි 12ක් විතර උඩින් තියෙනවා. හරිකේන් එක ආව දවසේ ඒ අඩි 12ම පිරෙන්න රැල්ල ගහපු වෙලාවලුත් තිබුණා. ඉතින් සුලිසුලඟ ගැන මේ පොඩි කතාව අපි කිව්වේ මේ වගේ ස්වාභාවික ආපදාවක් ගැන අදහසක් ගන්න. ඔයාට ඒකෙන් යම් දෙයක් ලැබුණා නම් ඔයාගේ අදහස් අපිට කමෙන්ට්ස් වලින් කියන්න. ලයික් එකක් දාන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. ආයෙ දවසක හම්බෙමු.